ඔයාලා හැමෝටම සුබ නත්තලක් වේවා කියලා විශ් කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි යන්නේ රුසියාවේ මොස්කව් නගරයට. හැබැයි රුසියාවේ නත්තල් සමරන දෙසැම්බර් 25 නම් නෙවෙයි. අපි සෙන්ට් පීටර්ස්බර්ග් ඉඳන් තමයි මොස්කෝව වලට ගියේ. සැප්සෙන් කියන හයි ස්පීඩ් ට්‍රේන් එකේ මොස්කෝව වලට එන්න අපිට පැය 4ක් විතර ගියා. එක ටිකට් එකක් රෂියන් රූබල් 4200ක් විතර වෙනවා. මොස්කෝව වල රෙඩ් ස්ක්වයර් එක නත්තලට ගොඩක් ලස්සනට සරසනවා. රෙඩ් ස්ක්වයර් එකේ මුලින්ම තිබිලා තියෙන්නේ මොස්කෝව වල ප්‍රධානතම මාකට් එක. මේ සියවස් ගානකට කලින්. ඊට පස්සේ රෙඩ් ස්ක්වයර් එකේ රාජතාන්ත්‍රික උත්සව වගේම රුසියානු සාස්ත්‍රාජ පෙළපතේ ඔටුනු පැළඳීමේ උත්සවත් තිබිලා තියෙනවා. රුසියාවේ නත්තල් සමරන්නේ ජුලියන් කැලෙන්ඩර් එකේ දෙසැම්බර් 25 වෙනිදාට. ඒ කියන්නේ අපි දැන්ට පාවිච්චි කරන ග්‍රෙගෝරියන් කැලෙන්ඩර් එකේ ජනවාරි 7 වෙනිදා. රුසියානු ඕර්තොඩොක්ස් සභාව සම්ප්‍රදායක් විදිහට තාමත් පාවිච්චි කරන්නේ ජුලියන් කැලෙන්ඩර් එක. රෙඩ් ස්ක්වයර් එක වටේට මොස්කෝව වල ගොඩක් වැදගත් වගේම ඓතිහාසික ගොඩනැගිලි කිහිපයක්ම පිහිටලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේන්නේ ස්ටේට් හිස්ටොරිකල් මියුසියම් එක. ක්‍රිස්තු වර්ෂ 16 වන සියවසේ හදපු සෙන්ට් බැසිල්ස් කැතඩ්‍රල් එක මොස්කෝ නගරයේ සංස්කෘතිය ලස්සනට පෙන්වන තවත් අපූර්ව ගොඩනැගිල්ලක්. සාම්ප්‍රදායික රුසියානු ගෘහ නිර්මාණ කලාවට වෙනස් විදියට කරපු නිර්මාණයක් තමයි මේ කැතඩ්‍රල් එක. සෙන්ට් බැසිල්ස් කැතඩ්‍රල් එක දැන් කෞතුකාගාරයක් විදිහට තමයි පවත්වාගෙන යන්නේ. අපි රෙඩ් ස්ක්වයර් එක ළඟ පිහිටලා තියෙන ගම් කියන shopping mall එක බලන්නත් ගියා. මේ mall එකේ එළිය වගේම ඇතුළේත් ලස්සනට නත්තල් සැලසිලි වගේම ලයිට් උනුත් කරලා තියෙනවා. 1917 රුසියානු විප්ලවය ඇති වෙද්දිත් මේ ගොඩනැගිල්ලේ කඩසාප්පු 1200ක් විතර තිබිලා තියෙනවා.
අපි ඉස්මෙයිලෝවෝ ක්‍රෙම්ලින් කියන සංස්කෘතික කේන්ද්‍රය බලන්නත් ගියා. මෙතන හදලා තියෙන රුසියාවේ ඓතිහාසික ගොඩනැගිලි වල ආකෘති. මෙතනදී ඔයගොල්ලන්ට සාස්මාලිගාව නත්තල් සීයා විදියට හඳුන්වන සෙන් නිකොලස් තුමාගේ දේවස්ථානය රුසියාවේ ලී භාවිතා කරලා හදපු උසම දේවස්ථානය වගේ ගොඩනැගිලි වල මුල් නිර්මාණ කලාවට ගොඩක් සමානව හදපු ආකෘති බලා ගන්න පුළුවන්. ඉස්මෙයිලෝවෝ ක්‍රෙම්ලින් එකට ඇතුළු වෙන්න අය කරන්නේත් නැහැ. සාමාන්‍යයෙන් උදේ 10 ඉඳන් රෑ 8 වෙනකන් ඇරලා තියෙනවා. හැබැයි මේක ඇතුලේ වෙනම තියෙන සමහර මියුසියම්ස් වලට අය කරනවා. මෙතන රුසියානු ඉතිහාසයට සහ සම්ප්‍රදායට සම්බන්ධ වෙන වොඩ්කා, පාන්, චොක්ලට්, මාෂ්මෙලෝ වගේ දේවල් ගැන මියුසියම්ස් තියෙනවා. ඉස්මෙයිලෝවෝ ක්‍රෙම්ලින් එක ඇතුලේ තියෙන මාකට් එකෙන් ඕගොල්ලන්ට සාම්ප්‍රදායික රුසියානු භාණ්ඩ වගේම සිහිවටන ගන්න පුළුවන්. මොස්කෝව ගියත් බලන්න වටිනම දෙයක් තමයි විශේෂ ගෘහ නිර්මාණ කලාවට අනුවාදලා තියෙන මෙට්‍රෝ ස්ටේෂන්ස්. 1935 දී ස්ටේෂන් 13 පටන් ගත්ත මොස්කෝ මෙට්‍රෝ දැන් ස්ටේෂන් 188ක් තියෙන කිලෝමීටර් 300ක් දිග දුම්රිය මාර්ග පද්ධතියක්. ලෝකේ කාර්යබහුලම මෙට්‍රෝ සිස්ටම් වලින් එකක් තමයි මොස්කෝ මෙට්‍රෝ. ලෝකේ තියෙන මෙට්‍රෝ සිස්ටම්ස් වලින් පොළොව මට්ටමින් ගොඩක් ගැඹුරට වෙන්න පිටලා තියෙන සිස්ටම් එකක් තමයි මොස්කෝ මෙට්‍රෝ. දැන්ට අවුරුදු 90කට විතර කලින් සෝවියට් රුසියාව පාලනය කරපු ජෝසෆ් ස්ටාලින් තමයි මේ මෙට්‍රෝ ව්‍යාපෘතියට මූලිකත්වය දීලා තියෙන්නේ. ඒ වගේම ස්ටාලින්ගේ අදහසකට අනුව තමයි රුසියාවේ ඒ කාලේ හිටපු කලාකරුවන් සහ ගෘහ නිර්මාණ ශිල්පීන් මේ මෙට්‍රෝ ස්ටේෂන් වල චිත්‍ර සහ කලා නිර්මාණ කටයුතු කරලා තියෙන්නේ. මේ විදිහට නිර්මාණ කටයුතු කරලා තියෙන රටට දීප්තිමත් අනාගතයක් උදා වෙනවා කියලා සංකේතවත් කරන්න. මේ වගේ ගොඩක් පොළොව යට වුණත් සූර්යාලෝකයේ වගේ දීප්තිමත් එළියක් වැටෙනවා කියලා දැනන විදිහට තමයි මේ ස්ටේෂන්ස් වල ලයිට් භාවිතා කරලා තියෙන්නේ. මේ නිර්මාණ කටයුතු වලට ඉතා වටින ග්‍රැනයිට්, මාබල්, මොසයික් ටයිල් වගේම ලෝකටත් පාවිච්චි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මෙට්‍රෝ ඩේ පාස් එකක් ගත්තොත් මේ වගේ ලස්සන ස්ටේෂන්ස් වල නැවතිලා බලන්න පුළුවන්. මොස්කෝ ක්‍රෙම්ලින් කියන්නේ විශාල තාප්පයකින් වට කරලා හසු බලකොටුවක්. 15 වෙනි සියවසේ තමයි ගොඩනැගිලි කටයුතු ආරම්භ කරලා තියෙන්නේ. රුසියාවේ ජනාධිපතිතුමාගේ නිල නිවස විදියට දැනට පාවිච්චි කරන්නේ මොස්කෝ ක්‍රෙම්ලින් එක. ක්‍රෙම්ලින් බලකොටුව ඇතුලේ මාලිගා 5ක් වගේම දේවස්ථාන 4ක් තියෙනවා. 1918 දී සෝවියට් ආණ්ඩුව දැන් සෙන්ට් පීටර්ස්බර්ග් විදියට හඳුන්වන පෙට්‍රෝග්‍රෑඩ් නගරයේ ඉඳන් මොස්කෝ නගරයට රාජ්‍ය පාලන කටයුතු අරගෙන එනවා. ඊට පස්සේ ලෙනින් වගේම ජෝසෆ් ස්ටාලින් වගේ සෝවියට් රුසියාව පාලනය කරපු රාජ්‍ය පාලකයන්ගේ නිල නිවස උනේත් මොස්කෝ ක්‍රෙම්ලින් එක. 1961 දී සෝවියට් සමූහ ආණ්ඩුවේ කමියුනිස්ට් පක්ෂයේ 22 වෙනි සැසිවාරයට තමයි ස්ටේට් ක්‍රෙම්ලින් පැලස් එක විවෘත කරලා තියෙන්නේ. ක්‍රෙම්ලින් බලකොටුවේ තාප්පේ දෙකින් අඩි 7300ක් විතර වෙනවා වගේම උසින් අඩි 16 ඉඳන් සමහර තැන්වල අඩි 62ක් විතර උස වෙනවා. විශේෂත්වය තමයි මේ තාප්පේ ඝනකම අඩි 11 ඉඳන් පටන් අරගෙන සමහර තැන්වල අඩි 21ක් විතර වෙනවා. ට්‍රොයිට්ස්කිය ටවර් එක හදලා තියෙන ක්‍රිස්තු වර්ෂ 15 වෙනි සියවසේ. කැතඩ්‍රල් ඔෆ් ඩෝමිෂන් දේවස්ථානය හදලා තියෙන ක්‍රිස්තු වර්ෂ 1479. ඒ කාලේ මොස්කෝ නුවර ප්‍රධාන ඔර්තොඩොක්ස් දේවස්ථානය වුණ මේ දේවස්ථානය තමයි රුසියානු ශාස්ත්‍ර අධිරාජ්‍යවාදයෙන් ඔටුනු පළඳලා තියෙන්නේ. මේ කාලෙදිම තමයි අනිත් ඔර්තොඩොක්ස් දේවස්ථාන වන කැතඩ්‍රල් ඔෆ් ද ඇනන්සියේෂන් සහ කැතඩ්‍රල් ඔෆ් ද ආකේන්ජල් මයිකල් හදලා තියෙන්නේත්. අයිවන් ග්‍රේට් බෙල් ටවර් එක හදලා තියෙන ක්‍රිස්තු වර්ෂ 1600. අඩි 266ක් උස වන මේ කුළුණේ සීනු 21ම නාද කරනවා ඉස්සර සතුරු ආක්‍රමණයක් ළඟ එනවනම්. දාසයන් සියවසේදී රාජකීය ආයුධ කපඩා විදිහට ආරම්භ කරලා තියෙන ක්‍රෙම්ලින් නාමරික ගොඩනැගිල්ල දැන් කෞතුකාගාරයක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. මෙතනදී ඔයගලන්ට 5 වෙනි හා 20 වෙනි සියවස් අතරට අයිති වෙන රුසියානු හා බටහිර යුරෝපියානු කෞතුක භාණ්ඩ ගොඩක් බලා ගන්න පුළුවන්. ක්‍රෙම්ලින් නාමරි මියුසියම් එකේදී ඔයගලන්ට ඉස්සර පාවිච්චි කරපු ඔටුනු, අශ්ව කරත්ත,
ආයුධ රාජකීය ඇඳුම් වගේම ආභරණත් බලාගන්න පුළුවන්. මියසියම් එක බ්‍රහස්පතින්දා දවස්වල ඇරෙන්න අනිත් හැම දවසකම උදේ 10 ඉඳන් හවස 5 වෙනකන් ඇරලා තියෙනවා. රෂියන් රූබල් 1000ක් වෙනවා ටිකට් එක එක්කෙනෙක්ට. රිසර්වේෂන් එකක් දානවා නම් හොඳයි මියසියම් එකට යන්න කලින්. රුසියාව වගේ හිමපතනේ අධික වෙන රටවල් වල එක එක ක්‍රම පාවිච්චි කරනවා හිම අයින් කරන්න. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ ෆුට්බෝල් ග්‍රවුන්ඩ් එක හිම අයින් කරන විදිය. අපි රුසියාවෙන් පිටත් වෙද්දී ආපු ෆ්ලයිට් එකෙත් ටේක් ඔෆ් කරන්න කලින් හිම සහ අයිස් අයින් කරා මේ විදියට. මොකද ගුවන් යානයේ තටු උඩට වැටලා තියෙන අයිස් වලින් ගුවන් ගමනේ ආරක්ෂාවට බලපෑමක් වෙන්න පුළුවන්. හිතනවා ඔයගොල්ලෝ අපේ මොස්කෝ වීඩියෝ එක එන්ජොයි කරා කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, අපේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ නත්තල.